ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ කොත්තුමීර රසටත් වඩා රසට ගෙදරදීම නූඩල්ස් එකක් හදාගන්න විදිය. මේ නූඩල්ස් එකේ තියෙන විශේෂත්වය තමයි අපි මේක හදාන්නේ රයිස් කුකර් එකේ. ඉතින් මේ දවස්වල තියෙන ගෑස් ප්‍රශ්නයටත් ඔයාලට විසඳුමක් වේවි. රසකාරක පැකට් එක අපි පාවිච්චි කරන්නේ නැහැ. රසකාරක මොනවත්ම නැතිව ගොඩාක්ම රසට ඔයාලට මේ නූඩල්ස් එක හදාගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ රයිස් කුකර් එකේ පොට් එකට තෙල් මේස හැන්දක් එකතු කරනවා. තෙල් ටික හොඳට රත් වෙන්න දෙන්න. තෙල් ටික රත් වුණාම කරපිංචා ලොකු ඉත්තක් මේ වගේ එකතු කරන්න. ඊළඟට මම එකතු කරනවා අමු මිරිස් කරල් දෙකක්. මධ්‍යම ප්‍රමාණයේ රටලුණු ගෙඩි භාගයක්. මේ ටික දැන් භාගයට බැද්දෙද්දි මම එකතු කරනවා ලුණු රස අණුව, කහ කුඩු තේ හැඳි 8න් එකක්. දැන් මේ ටික හොඳට රන්වන් පාට වෙනතුරුම බැද ගන්න. ඊළඟට මම එකතු කරනවා වතුර මිලිලීටර් 200ත් 250ත් අතර. දැන් එකතු කරන්නේ කෑලි මිරිස් තේ හැඳි භාගයක් තේ හැන්දත් අතර. ගම් මිරිස් කුඩු තේ හැඳි කාලක්. චිකන් කරි පවුඩර් තේ හැඳි 2-3ක්. දැන් මෙන්න මේ වගේ වතුර ටික හොඳට නටද්දි මම එකතු කරනවා බිත්තර 2ක්. බිත්තර ටික හොඳට සෙට් වුණාට පස්සේ මම එකතු කරනවා ෂනික නූඩල්ස් පැකට් එකක්. දැන් අපිට පුළුවන් මේ බිත්තර ටික මේ වගේ පොඩියට කඩා ගන්න. අවශ්‍ය නම් තව වතුර මිලිලීටර් 50ක් විතර එකතු කරන්න පුළුවන්. දැන් හොඳට කවලම් කරලා නූඩල්ස් ටික තැම්බෙන්න තියන්න. මෙන්න මේ වගේ වතුර ටික හිඳිලා නූඩල්ස් ටික ලස්සන පාටට එන්න ඕන. දැන් ඔයාලා කැමති නම් ලුණු කොළ ටිකක් එකතු කරන්න. මේ නූඩල්ස් එක කොත්තුමී රසටත් වඩා ගොඩාක් රසයි. සැරට රසට තියෙන දයිය නූඩල්ස් එකක්. පුංචි වෙලාවකදී හරිම ලේසියෙන් හදන්න පුළුවන්. විනාඩි 10ක්වත් ඔයාලට යන්නේ නැහැ. ලිප ගෑස් මේ මොනවත් ඕන කරන්නේ නැහැ. රයිස් කුකර් එකේ ඔයාලට හරිම ලේසියෙන් හදන්න පුළුවන්. මීට කලින් මම ඔයාලට මේ නූඩල්ස් එක ලිපේ හදන විදිය කියලා දීලා තියෙනවා. ඉතින් ඒ රෙසිපි එකටත් ඔයාලගෙන් හොඳ ප්‍රතිචාර ලැබුණා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. පුංචි වෙලාවකදී ලේසියෙන්ම රසට කෑම වේලක් හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.